ඉතින් අද ගත්තේ $8.32ක විත්ඩ්‍රෝ එකත් ඔන්න ඒකත් Binance එකට ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ මේ විදිහට පේමන්ට් ප්‍රූෆ් එක ඔයාලට. ඉතින් මේ channel එකේ වීඩියෝස් බැලුවොත් ඉතින් ගොඩක්ම ගේන්නේ. ඉතින් මම වීඩියෝ දානවා නම් අනිවාර්යෙන් මම පේමන්ට් ගත්ත වෙබ්සයිට් ගැන තමයි වීඩියෝස් දාන්නේ. ඉතින් මේ වෙබ්සයිට් එකේ ඇකවුන්ට් හදන හැමෝටම ඉතින් ෆ්‍රී ස්පින් 10කින් ඔයාලට LTC ගන්න පුළුවන්. බලමු ඇකවුන්ට් එකක් කොහොමද ක්‍රියේට් කරලා මේ විදිහට Binance එකට විත්ඩ්‍රෝ ගන්න අපි කොහොමද වැඩ කරගෙන යන්නේ කියලා. පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ මේ වෙබ්සයිට් එකට අදාළ ලින්ක් එක දාලා තිනවා. ඔයාලට ඒ ලින්ක් එකෙන් එන්න පුළුවන්. ඔයාලා මෙන්න මේ sign up කියලා තියෙන මේ sign up කියන එක එක සැරයක් ටච් කරගන්න. ඒ විදිහට ටච් කරගත්තට පස්සේ මෙතනදී යූසර් නේම් එකක් ඉල්ලනවා. ඔයාලට පුළුවන් යූසර් නේම් එක ඔයාලගේ නේම් එක ලබා දෙන්න. ඊට පස්සේ මෙතනදී email address කියලා තියෙනවා. මෙතනට ඔයාලගේ email address එකක් ඒත් එක්කම පාස්වර්ඩ් එකක් ලබා දීලා නැවතත් මෙතන රිපීට් මෙතනදී මේ රිපීට් කියලා තියෙන තැනටත් නැවතත් පාස්වර්ඩ් එක ලබා දෙන්න. මෙන්න මේ දිස් වෙන රෙෆර් කෝඩ් එක මෙතනට ලබා දෙන්න පුළුවන්. ලබා දීලා මෙතන ටික් එකක් දාන්න තියෙනවා. මේ ටික් එක දාගත්තට පස්සේ පල්ලෙහාට ස්ක්‍රෝල් ඩවුන් කරගෙන මෙතනදී sign up කියන එක ටච් කරන ඔයාලගේ account එක ක්‍රියේට් වෙනවා. account එක හැදුවට පස්සේ මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි තියෙන්නේ. එතකොට ඔයාලට ෆ්‍රී බෝනස් 10ක් ලැබෙනවා කියලා මම කිව්වා. එතකොට මෙන්න මේ බෝනස් පෝසට් 10 account එක හදපු ගමන්ම පෙන්වන්නේ නෑ. ඒකට පොඩි දෙයක් අපි කරන්න අවශ්‍යයි. එතකොට ඔයාලට බලන්න පුළුවන් මේ දකුණු පැත්තේ උඩ තියෙන මේ ඉරි කෑලි තුනක් මේක ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ මෙතනදී තියෙන මේ සෙටින්ග්ස් කියලා මේ සෙටින්ග්ස් කියන එක එක සැරයක් කරගෙන පල්ලෙහාට එන්න. පල්ලෙහාට ආවට පස්සේ ඔයාලා මේ වෙබ්සයිට් එකට මුලදී ඇකවුන්ට් එක හදද්දී ලබා දුන්න ඊමේල් ඇඩ්‍රස් එකක්. එතකොට අන්න ඒ ඊමේල් ඇඩ්‍රස් එක මෙතන පෙන්වනවා. මෙතනදී get මෙතනදී send code කියන එක ලබා දෙන. එතකොට ඔයාලා ලබා දුන්නු මේල් එකට එනවා. සමහර අවස්ථාවලදී කෝඩ් එකක් එනවා, සමහර වෙලාවට ලින්ක් එකක් එනවා. ඉතින් අන්න ඒ ලින්ක් එක ඔයාලා ටච් කරලා ඇකවුන්ට් එක වෙරිෆයිඩ් කරන්න අවශ්‍යයි. වෙරිෆයිඩ් කරන සියලුම දෙනාට බෝනස් පර්සන්ට් 10ක් ලැබෙනවා. මේ හරහා ඔයාලට මේ LTC කියන ක්‍රිප්ටෝ කරන්සි නොමිලේ ලැබෙනවා. ඉතින් මේ අවස්ථාවන් 10 ලැබෙන්නේ අලුතෙන්ම ඇකවුන්ට් හදන අයට විතරයි. පරණ අයට මේ අවස්ථාව ලැබෙන්නේ නැහැ. මෙතනට ආවට පස්සේ ඔයාලට මේ රෝල් කියන එක ටච් කරලා LTC ගන්න පුළුවන්. මෙතන ඩිස්ප්ලේ වෙන නම්බර් එක ආවොත් ඉතින් මෙන්න මේ විදිහට මේ තියෙන LTC අගයන් ලැබෙනවා. එතකොට මට ඔයාලට පෙන්වන්න විදියක් නෑ. මොකද මේ වීඩියෝ එක රෙකෝඩ් කරන මගේ ඇකවුන්ට් එක නිව් යූසර් එකක් නෙවෙයි. ඔයාලට සරලවම මේ රෝල් කියන එක දුන්නට පස්සේ අවස්ථාවන් 10ක් ලැබෙනවා. ඒ අවස්ථාවන් 10න් LTC ගන්න පුළුවන්. එතකොට තවත් අවස්ථාවන් තියෙනවා. එතනදී මං කතා කරේ බෝනස් ෆෝසට් එක ගැන විතරයි. මේක එක පාරක් විතරයි ලැබෙන්නේ අලුතෙන් ඇකවුන්ට් හදන අයට. මෙන්න මේ අවර්ලි ෆෝසට් කියලා තියෙනවා. මෙන්න මේක මම ටච් කරගන්නවා. මේ අවර්ලි ෆෝසට් එක හැම පැයෙන් පැයටම ඔයාලට LTC ගන්න තමා මේ ඔප්ෂන් එක තියෙන්නේ. මෙතනත් පල්ලෙහාට ස්ක්‍රෝල් ඩවුන් කරගන්න. මෙතනට ආවට පස්සේ ඔයාලට බලන්න පුළුවන් ලෙවල් තියෙනවා. මෙතනදිත් අපි ලෙවල් ප්‍රමාණය වැඩි වෙනවා නම් අපිට ලැබෙන LTC අගයන් වැඩි වෙනවා. එතකොට මේක හැම පැයෙන් පැයටම තමා ලැබෙන්නේ. මෙතනත් පල්ලෙහාට ඇවිල්ලා මේ ක්ලේම් කියන එක මම මේ විදිහට ටච් කරගන්නවා. ටච් කරගත්තට පස්සේ මේ විදිහට LTC මේ විදිහට LTC පොඩි amount එකක් මගේ ඇකවුන්ට් එකට ඇඩ් වුණා. ආයෙත් පැයකින් පස්සේ තමයි මට LTC ලැබෙන්නේ. එතකොට කොහොමද මේ අයර්න්, බෝනස්, සිල්වර්, ගෝල්ඩ්, ප්ලැටිනම් මේවට යන්නේ? ඉතින් මේ වෙබ්සයිට් එකේ ගේම්ස් තියෙනවා. මේවා ප්ලේ කරලා ඔයාලට ඔයාලගේ ලෙවල් එකත් වැඩි කරගන්න පුළුවන්. ඒ විදිහට ඔයාලගේ ලෙවල් එක වැඩි කරගන්න තියෙන ගේම්ස් මොනවද? දැන් මෙතනදී මම මේ ඉරි කෑලි තුන ටච් කරගන්නවා. ටච් කරගත්තට පස්සේ මේ විදිහට ගේම්ස් කියලා තියෙනවා. මේක ටච් කරගන්න පුළුවන් ඔයාලට. ඉතින් මෙතනදී ගේම්ස් වර්ග කිහිපයක්ම තියෙනවා. මේ ගේම්ස් ප්ලේ කරලා ඔයාලගේ තියෙන මේ බෝනස් ෆෝසට් වලින් ලැබුණු LTC ප්‍රමාණය තවත් වැඩි කරගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේ ගේම්ස් ප්ලේ කරන විදිය ගැන පෝස්ට් එකක් දාලා තියෙනවා Telegram channel එකේ. ඒකේ ලින්ක් එක මං ඩිස්ක්‍රිප්ෂන් එකේ සහ කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා. මේ වීඩියෝ දෙක බලලා ඔයාලටත් ගේම්ස් ප්ලේ කරලා LTC හොයාගන්න පුළුවන්. හරි, දැන් මේ විදිහට LTC අපි හොයනවා කියලා හිතමුකෝ. දැන් මේ විදිහට හොයාගත්ත LTC ටික කොහොමද අපි විත්ඩ්‍රෝ කරගන්නේ? දැන් මං විත්ඩ්‍රෝ කරලත් පෙන්වන්නම් Binance එකටම මුලදී පෙන්නුවා වගේම මෙතන විත්ඩ්‍රෝ කියන එක මං ටච් කරගන්න. ගත්තට පස්සේ ලොකු amount dollars 20 30 තියෙන්න අවශ්‍ය වෙන්නේ නැහැ. LTC වලින් බලනවා 0.02 5ක වගේ පොඩි අගයකින් අපිට විත්ඩ්‍රෝ එක ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකේ. දැන් මම කියලා දෙන්නම් කොහොමද Binance එකට විත්ඩ්‍රෝ එක ගන්නවා නම් මේ ඇඩ්‍රස් එක ගන්නෙ කොහොමද කියලා. ඉතින් Binance විතරක් නෙවෙයි ඕනම එක්ස්චේන්ජ් සහ ඕනම වොලට් එකකට විත්ඩ්‍රෝ ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එක භාවිතා කරලා. දැන් බලමු Binance එක ගැන ගොඩක් අයට හුරු පුරුදු Binance එකේ ඇඩ්‍රස් එක ගන්නෙ කොහොමද කියලා LTC. මම දැන් ඉන්නේ Binance exchange එකේ. මෙතන ඇඩ් ෆන්ඩ්ස් කියන එක ටච් කරගෙන මෙතනදී on chain deposit කියන එක ටච් කරගන්නවා. ටච් කරගෙන LTC කියලා මෙතනදී සර්ච් බාර් එකේ සර්ච් කරගන්නවා. ඊට පස්සේ එන නෙට්වර්ක් එක මෙන්න මේ LTC කියන තියෙනවා. මෙන්න මේ නෙට්වර්ක් එක තමයි සිලෙක්ට් කරලා එන ඇඩ්‍රස් එක ගන්න ඕන. මේ BSC එක ගන්න එපා ඔයාලා. ඒ විදිහට වොලට් ඇඩ්‍රස් එක මම මෙතනට ලබා දුන්නා. amount එක දැන් මේ වෙද්දි මගේ බැලන්ස් එකේ තියෙන amount එකම ලබා දෙනවා. මෙතනදී withdraw එකක් ගන්න. මම මෙතනට පල්ලෙහාට ඇවිල්ලා මේ විදිහට withdraw කියන එක ටච් කරගන්නවා.. ටච් කරගත්තට පස්සේ withdrawal request been proceed කියලා ආවා. පල්ලෙහාට ස්ක්‍රෝල් ඩවුන් කරගත්තට පස්සේ $8.732ක withdraw එකක් තමයි මං දාගත්තේ මීට කලිනුත්. මේ විදිහට ඔයාලට බලන්න පුළුවන් withdraw අරගෙන තියෙන වෙබ්සයිට් එක පිළිබඳ තමයි වීඩියෝස් මම අරගෙන ඇවිල්ලා තියෙන්නේ. බලමු මේ විදිහට දාගත්ත $8.732ක withdraw එක මගේ Binance Exchange එකට ඒවිද කියලා. ඉතින් ඔන්න මේ වෙද්දි withdraw එක මගේ කම්ප්ලීට් වෙලා තියෙනවා. වෙබ්සයිට් එකත් කම්ප්ලීට් කියලා තියෙනවා. Binance එකේ ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට. දැන් බලමු මේ විදිහට මේ වෙබ්සයිට් එකෙන් අපි LTC ගත්තට පස්සේ මේක USDT කරගන්නේ කොහොමද කියලා. හරි මම දැන් ඉන්නේ Binance account එකේ මේ තියෙන මේ විදිහට ආපු amount එක. දැන් මම මෙතනදී මේ trade කියලා තියෙන මේ trade කියන තැනට යනවා. හරි මෙතනට ආවට පස්සේ spot වලට එහා පැත්තෙන් මේ convert කියලා තියෙන මේ convert කියන එක මම එක සැරයක් ටච් කරගන්නවා. ඊට පස්සේ මෙතනදී මේ from කියන තැනට මම LTC select කරගන්නවා. එතකොට මට මේක USDT නේ කරගන්න අවශ්‍ය වෙන්නේ. එතකොට මේ 2 කියන තැනට USDT මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. එතකොට මට ලැබුණු withdrawal amount එක මෙතනදී මේ විදිහට මම max කියන එක ලබා දෙනවා. එතකොට $8.717ක මුදලක්. එතකොට ප්‍රයිස් එක අඩු වැඩි වෙන්න පුළුවන්. මොකද මේ LTC වල ප්‍රයිස් එක ස්ටේබල් නෑ, මිල ඉහළ පහළ යනවා. දැන් මෙතනදී මේ ප්‍රිවිව් කියන එක ලබා දෙනවා. ඊට පස්සේ මේ විදිහට වෙබ්සයිට් එකෙන් ගත්ත withdraw amount එක මේ LTC ටික ඔයාලට USDT කරගන්න පුළුවන් මේ විදිහටම. Withdraw අරගෙන පෙන්නුවා. හරි ඔන්න ඒ විදිහට USDT කරලත් පෙන්නුවා ඔයාලට මේ වෙබ්සයිට් එකෙන් withdraw ලබා දෙනවා. ඉතින් මෙතනදී මට ගැරන්ටි කරන්න බෑ හරියට මේ ගානම ඔයාට earn කරන්න පුළුවන් කියන එක ගැන. ඒක ඩිපෙන්ඩ් වෙනවා ඔයාලා මේ වෙබ්සයිට් එකේ වැඩ කරන විදිය සහ ගේම්ස් ප්ලේ කරන විදිය අනුව. ඉතින් ඔන්න පේමන්ට් ප්‍රූෆ් එකත් පෙන්නුවා මේ විදිහට තමයි USDT කරගන්නේ. USDT කරගත්තට පස්සේ Binance එකට ගන්න, Binance එකෙන් බැංකුවට ගන්න පුළුවන් P2P option එක භාවිතා කරලා. channel එකට අලුත් කෙනෙක් නම් channel එකත් subscribe කරන්න අමතක කරන්න එපා..